අපි අද යනවා මාතර බත් කඩේට කෑම කන්න කියලා. ඔබ එකේ තියෙන මුගලොස්සල. ගිහිල්ලා කාලා ටේස්ට් එක කොහොමද බලන්න. බලමු අද ව්ලොග් එක කෑම සම්බන්ධයෙන්. අද මාකට් එකට යනවා මං ඉඳලා. මං දැන් යන්නේ. ගිහිල්ලා බලමු කාලා. කාලා ඉවරලා කියන්න කොහොමද ටේස්ට් එක කියලා. එන තියෙනවා 1 2 3 4 5 6 හයක් විතර තියෙනවා. ඩෝල් බත් එක අවුලන්න ෂේප්. මේක මාතර බත් කඩේ. ඊට පස්සේ පොඩ්ඩක් මාතර බත් කඩේ. ෂෝට් අයිටම් තියෙනවා. කන්න පුළුවන් ෂේප්. අවුලන්න කැමරා. මේ 85ක් වගේ දෙන්න පුළුවන් කැමරා. හොඳයි..